සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම. ඔයා මේක තුලා ඉන්නේ කවි බ්‍රෝ YouTube channel එකත් එක්ක. මම අද කතා කරන්නේ Google Play Store එකේ තියෙන app කොහොමද install නොකර පාවිච්චි කරන්න කියලා. සමහර විට මේක ඔයාලට තේරෙන්නේ නැතුව ඇති. මම ඒක මෙහෙම පැහැදිලි කරන්නම්. සමහර වෙලාවට අපි app download කරන්න ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙහෙම පෙන්වනවා ඇති. මේ වෙලාවදී කියන්නේ මෙතන ෆෝන් එකේදී ඉඩමදි මේ app set එකක් පෙන්වලා මේ වගේ මේ app ටික අයින් කරලා මේ app එක download කරගන්න කියලා. සමහර වෙලාවට මේ අයින් කරන්න කියන app වල අපිට අවශ්‍යම applications තියෙන්න පුළුවන්. එතකොට මේ app එක අපිට download කරගැනීමේදී අපහසුතාවයකටපත් වෙනවා. ඒ වගේම තමයි අපි smartphone පාවිච්චි කරනකොට විවිධ කාර්යයන් සඳහා විවිධ applications download කරනවා. මම උදාහරණයක් ගන්නම් මෙහෙම. මට ඕනේ ෆොටෝ එකක් edit කරගන්න. මම Google Play Store එකේ photo editor කියලා ගහනවා. ඉතින් මේ වගේ app ගොඩක් photo editor වලට වැටෙනවා. හැබැයි මේ app වලින් මොන application එකද හරියන්නේ මගේ වැඩේ කරගන්න කියලා මෙතනින් මට හිතා ගන්න බැරුව යනවා. සමහර වෙලාවට ඔයා මේ app එකට අදාළ MB ගාන දීලා මේ app එක download කරගනි. සමහර විට ඒ වෙලට ඒ app එක හරියන්නේ නැති වෙන්න පුළුවන්. එතකොට ඒ data ගාන ගොඩක් අපරාධයි. ඒක නිසා අපි අද බලමු කොහොමද මේ Google Play Store එකේ තියෙන app install නොකර පාවිච්චි කරන්න කියලා. වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මේ වගේ වටිනා වීඩියෝස් ඉස්සරහට බලන්න ඕන නම් කවි බ්‍රෝ YouTube channel එක දැම්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉස්සෙල්ලා මම මගේ Play Store එක මේ විදිහට open කරගන්නවා. ඔයත් ඔයාගේ Play Store එක open කරගන්න. ඊට පස්සේ මෙතනදී ඊවිතුන ඔබන්න. ඊට පස්සේ setting කියලා එකක් ඇති. මේක click කරන්න. ඊට පස්සේ මේක යටටම යන්න ඕනේ ඔයා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ Play Store version කියලා එක. මේක click කරන්න. ඊට පස්සේ මේ වගේ message එකක් එයි. මේක okay කරන්න. මේක කරන්න අපිට අලුත්ම Play Store version එක ඕනේ. මගේ update වෙලා තියෙන්නේ. ඔයාගේ update වෙලා නැත්නම් ඒක update කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙතන උඩම බලා ගන්න පුළුවන් Google Instance කියලා එකක්. ඒක click කරන්න. ඊට පස්සේ මෙතන ටික් එක දාන්න. ඊට පස්සේ මම මේ විදිහට back වෙනවා. හරි. දැන් මෙතනින් මම app එකක් search කරනවා. ඒකට මම මෙතන search bar එකට ගිහලා search කරනවා Clash of Royale කියලා. මේ විදිහට තමයි Clash of Royale එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ ඔයාලට සුපුරුදු විදිහට මෙතන install button එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ app එකේ size එකත් MB 102යි කියලා මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මේ try now කියන බටන් එක ඔබන්න. හොඳයි ඊට පස්සේ මම ටික වෙලාවක් යනවා. ඔයාලට පේනවා ඇති app එක install නොකර මම settings හදලා මේ app එක පාවිච්චි කරපු හැටි. සාමාන්‍ය විදිහට මේ app එක use කරන්න පුළුවන්. තව දෙයක් කියන්න ඕනේ මේ විදිහ හැම app එකකටම හරියන්නේ නැහැ. Play Store version එක update කරලා ඔයාලට මේ විදිහට කරගන්න බැරි වුණොත් ඔයා search bar එකට යන්න. ගිහිල්ලා Google Chrome කියලා ගහන්න. ඊට පස්සේ Google Chrome එක update කරගන්න. හරි ඊට පස්සේ මම මේ විදිහට back වෙන්න. ඊට පස්සේ ආයෙ search bar එකට යන්න. මෙතන Google කියලා search එකක් දෙන්න. ඊට පස්සේ Google එක update කරගන්න. එහෙම කරලත් හරි කියනකොට ඔයා Google Play Service එක update කරගන්න. මේ ක්‍රමයෙන් පුළුවන් අපිට app Play Store එකේ තියෙන app download නොකර පාවිච්චි කරන්න. මම හිතනවා මේ වීඩියෝ එක මොනවා හරි ඉගෙන ගන්න ඇති කියලා. මේ වීඩියෝ එක තවත් කෙනෙක්ට බලන්න share කරන්න. ඒ වගේම තමයි වීඩියෝ එකට like එකක් දාන්න, comment එකක් දාන්න. තවත් අලුත් geek වීඩියෝ එක හැම වෙනකම් ඔයගලන්ට සුබ දවසක්.